මම අද හදන්න යන්නේ ගුලාබ් ජාමුන්. මේක ඉන්දියාවේ ජාතික අතුරුපස ලෙස ඒගොල්ලෝ සලකනවා. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි බලමු මේක හදාගන්න ඕනේ ඩෝ එක හදාගන්නේ කොහොමද කියලා. මේක හදන්න අවශ්‍ය කරනවා රුලන් කෝප්ප භාගයක් විතර. අපි මුලින්ම රුලන් කෝප්ප භාගයට වතුර මේස හැඳි 3ක් දාලා විනාඩි 5ක් 6ක් පෙඟෙන්න තියමු. ඩිස්ප්ලේ එකේ දාලා තියෙන විදිහට ඔක්කොම අමුද්‍රව්‍ය ටික එකට දාලා මෙන්න මේ විදිහට හොඳට අතින් අනා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට කිරි ටික ටික දාලා තමයි ඕගොල්ලෝ මේක අනා ගන්න ඕනේ. මම නම් ගත්තේ ෆ්‍රෙෂ් මිල්ක්. හැබැයි ඕගොල්ලොන්ට මිල්ක් පවුඩර් ටිකක් දිය කරලා ගත්තනම් ඒක එකතු කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවනේ දැන් මං අනාගත්ත ඩෝ එක මෙන්න මේ විදිහට තමයි අතේ ඇලෙන්නේ නැති වෙන්න අනා ගන්න ඕනේ. පැයක් විතර වහලා තියන්න ඕනේ දැන්. දැන් අපි හදාගන්න යන්නේ sugar syrup එක. මුලින්ම අපි භාජනයකට වතුර කප් 4ක් දාගමු. මේකම සීන් කප් 4මාරක් මම වතුර එකට දාගන්නවා. වතුර එකත් එක්ක සීනි හොඳට දැන් මිශ්‍ර වෙලා තියෙන්නේ. අපි දැන් මේකට කරදමුංගු ඇට 2-3කුයි saffron රේණු 2-3කුයි දුනු තේ හන්දකුයි එකතු කරගමු. saffron ඕගොල්ලන්ට තියෙනවා නම් විතරක් පුළුවන් පාවිච්චි කරන්න. මේක අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි. දැන් අපි දොඩම් පෙති 2-3කුත් එකතු කරගන්නවා. රසය වැඩි කරගන්න වැනිලා තේ හැන්දකුත් මම මේකට එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් රෝස් වෝටර් තේ හැඳි 2කුත් එකතු කරගන්න පුළුවන්. එතකොට රසයි සුවඳයි දෙකම තියෙනවා. පේනව නේද? දැන් අපේ sugar syrup එක හොඳටම බොයිල් වෙන ගමන් තියෙන්නේ.
අපි වහලා තියාගත්ත ඩෝ එක දැන් අරගෙන මෙන්න මේ විදිහට ගුලි හදාගමු. මෙන්න මේ විදිහට එකම සයිස් එකේ බෝල හදා ගන්න ඕනේ. හදාගත්ත බෝල ටික දැන් ගැඹුරු තෙලේ මෙන්න මේ විදිහට බෙදගමු. ඕගොල්ලෝ විශේෂයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ ගුලාබ් ජාමුන් බෝල බදිද්දී අඩු ගින්දරෙන් බඳින්න ඕන බවත් ඒ වගේම මේක එහා මෙහා පෙරලන්න ඕනේ. බැදගත්ත බෝල ටික අපි හදාගත්ත සුගර් සිරප් එකේ මෙන්න මේ විදිහට පැය 4-5 ගිල්ලවලා තියමු. ලස්සනයි නේද අපේ ගුලාබ් ජාමුන් ටික?